මේ ලෝකේ බුදුරු පහළ වෙන්නේ මොන වගේ අදහසක් නිසාද? මේ ලෝකේ බුදුරු පහළ වෙන්නේ කුමන ආකාරයේ අදහසක් නිසාද? කවුරු හරි මැව්වද බුදුරු? එහෙනම් මොන වගේ අදහසකින්ද මේ ලෝකෙට බුදුරු පහළ වෙන්නේ? එහෙම එකක් නෑ. කවුද කිව්වේ එහෙම එකක් තියෙනවද? කොහෙද පොතක තියෙනවද සත්‍ය දුකින් මුදවන්න තමයි බුදුරු පහළ වෙන්නේ කියලා? කොයි පොතේ තිබ්බේ? තමන්ගේ දුක නැති කරන්න ඕනී කියන අදහසින් යුතුව කටයුතු කරපු නිසා තමයි බුදුරු පහළ වෙන්නේ. මොකද්ද? කාගේ දුකද? තමන්ගේ දුක. ඒක මේ වගේ. මේ ලෝකේ ජරාව මරණය තියෙන නිසා තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ පහළ වෙන්නේ. ඇයි ජරා මරණය තියෙනකොට බුදුරු පහළ වෙන්නේ? වාසනාවන්ත ඒ වගේම පුණ්‍යවන්ත පුරුෂයෙකුට හිතෙනවා මෙහෙම මහ පුරුෂයෙකුට ඉපදෙන මම මොකටද ඉපදෙන දෙයක්ම හොයන්නේ? ලෙඩ වෙන මම මොකටද ලෙඩ වෙන දෙයක්ම හොයන්නේ? දිරන මම ජරාවටපත් වෙන මම මොකටද දිරන දෙයක් ජරාවටපත් වෙන දෙයක්ම හොයන්නේ? ඊළඟට ආය කල්පනා කරන මැරෙන මම මොකද මැරෙන දෙයක්ම මරණයට පත් වෙන දෙයක්ම හොයන්නේ වෙනසෙන දෙයක් හොයන්නේ. කෙලෙසෙන මම කෙලෙසී යන මම මොකද කෙලෙසී යන දෙයක්ම හොයන්නේ කියලා අන්න ඒ විදිහට කල්පනා කරනවා. අන්නේ අදහස හිතේ ඇති වෙනවා. දැන් මේ පිංගුතුන්ගේ ජීවිතය තුළ එහෙම මොකක් හරි එබඳු ආකාරයේ අදහසක් ඇති වෙලා තියෙනවද? මෙච්චර බණ අහලා එහෙම අදහසක් ඇති වෙලා තියෙනවද? ජරාවටපත් වෙන වයසට යන මම මොකටද මම තවත් වයසට යන දෙයක්ම හොයන්නේ? මැරෙන මම මොකටද මැරෙන දෙයක්ම හොයන්නේ? දැන් ඒක ඇත්තටම ලෝකයාට අහන්න ලැබුණේ බෝසතාණන් වහන්සේ අර විදිහට කල්පනා කරලා නෑ මම මේ ඉපදෙන ස්වභාවය ඉක්මවා යනවා. මේ දිරන ජරාවටපත් වෙන ස්වභාවය ඉක්මවා යනවා. මේ ලෙඩ වෙන ස්වභාවය ඉක්මවා යනවා. මේ මරණයටපත් වෙන ස්වභාවය මම ඉක්මවා යනවා. කෙලෙසී යන ස්වභාවය මම ඉක්මවා යනවා. එහෙම කල්පනා කළා අන්න ඒ හැම දෙයක්ම ඉක්මවා යන දේ හොයාගෙන ගියා. ඒ හැම දෙයකින්ම නිදහස් වන දේ හොයාගෙන ගියා. අපගේ බෝසතාණන් වහන්සේට නේක හම්බුණාද නැද්ද? හම්බුණාද නැද්ද? හම්බුණා. මොකද්ද? ඒ තැන. ඒකට කියන්නේ මොකද්ද? නිවන. මොකද්ද? නිවන. දැන් අපි හැමෝම මරනවද නැද්ද? අපි බෞද්ධද නැද්ද? බෞද්ධද නැද්ද? මරණයට පස්සේ බෝඩ් එකක් ගහනවා මොකද්ද කියලාද? නිවන් සප ලැබේවා. අනික කට්ටිය ඔක්කොම එකතු වෙලා බෝඩ් එකක් ගන්න නිවන් සප ලැබේවා කියලා නේ. එතකොට බුදුරජාණන් වහන්සේ මහා වීරියකින් හොයාගත්ත ඒක ලබාගත්ත දේ ගැන තමයි ඔය කියන්නේ. බුදුරජාණන් වහන්සේ නිවන දැනගත්ත නිවනට පත් වුණා. ඒ කියන්නේ ආයෙත් කවදාවත් මොනම හේතුවක් නිසාවත් මේ ජරා මරණයට ඒ වගේම තමයි ව්‍යාධියට ශෝක වැළපින් දුක් දුන්නස් සුසුම් හැලීම් වලට එන්නේ නැහැ යට වෙන්නේ නැහැ. ඒ නිවනට වැඩියා. එතකොට මේ නිවනට වැඩි බුදුරජාණන් වහන්සේ නිවන් මඟ ලෝකයට දේශනා කරා. මොකද්ද? නිවන් මඟ. ඒ නිවීමට පත් වෙන මාර්ගය ලෝකයට දේශනා කරා. එතකොට මේ නිවන් මගේ
මඟ තුල ගමන් කරන අයට නිවනටපත් වෙන්න පුළුවන්. අර කට්ටියක් එකතු වෙලා නිවන් සප ලැබේවා කියන කිව්වට නිවනටපත් වෙන්න බෑ. අපේ ජීවිතේට තියෙන ඕන පින්වතුනි අරමුණ. අරමුණක් නැත්තම් අර නැවක කවුද? නාවිකයෙක් නැති නැවක් වගේ බෝට්ටුවක් වගේ සාගරේ. දැන් කවුරුත් එක පදවන්න හිටියේ නැත්තම් මොකද වෙන්නේ බෝට්ටු? ඈ? ඔය පාවි තිබිලා ඊට පස්සේ ඉතින් වෙනසිලා යනවා. ගොඩබිමකට ගේන්න අමාරුයි. ඉතින් කැඩිලම වෙනසිලාම ගොඩබිමට ගහගෙන ජීවිතේට අරමුණක් නැති වුණාම කරන්නේ මොකද්ද? කියන්නේ මොකද්ද? හිතන්නේ මොකද්ද? එය මොනවත්ම දන්නේ නැහැ. තමන්ගේ හිතට එන හැඟීමට අනුව හිතනවා, කල්පනා කරනවා නේද? කතා කරනවා. දැන් පොඩි කාලේ චූටි ළමෙක් විදිහට ඉපදුනාට පස්සේ එයා මොකද කරන්නේ? එයාට ඕනේ මොනවද? බෝනික්කෝ නේ. තව ටිකක් ලොකු වුණා බැට් එක බෝලේ නේ. එමෙතන වෙන මොන හරි නේ. එල්ලම්බුර කාර් එක. තව ටිකක් ලොකු වුණාම ඒකෙන් හතු වෙන්න බෑ යාට නේ. පුරුෂයෙකුට නම් ස්ත්‍රියක් ඕනේ, ස්ත්‍රිය කරන පුරුෂයෙක්. ඊට පස්සේ කාලයක් ගියාට පස්සේ ඒකෙම සතුට වෙන්නේ. ඊට පස්සේ දරුවන් දානේ ඒවල නේ. ඊට පස්සේ කාලයක් ගියාට පස්සේ ඒකත් හරියන්නේ නැහැ. සතුටක් නැතිවම මොකද වෙන්නේ? සතුටක් නැතිවම මැරෙලා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරන එබඳු ආකාරී ජීවිතයක් තියෙන කෙනෙකුට අරමුණක් ඕනේ. අරමුණක් නැති වුණාම ඔහේ ජීවත් වෙනවා. ඔහේ මැරලා යනවා. ඒක වළක්වන්න තමයි බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ විසින් අවබෝධ කරගත්ත දේ ලෝකයාට දේශනා කළා. එනිසායි බුදුරජාණන් වහන්සේ ශාස්ත්‍රඥ වහන්සේ වෙන්නේ. ඒ නිසා මේ පින්වත් හැමදෙනා තමන්ට විශේෂ අදහසක් ඇති කරගන්න. ගෙවන ජීවිතය තුළ අදිෂ්ඨානයක් ඇති කරගන්න. එතකොට මේ අදිෂ්ඨානයේ අදහස තුළ තමන්ගේ සියලු කටයුතු ඒක රාශි වෙනවා. විශේෂයෙන් දුක අවසන් කරන්න ඕනේ. ඒ නිවීමටපත් වෙන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන දුකක් තියෙනවා කියලා. අතීතේ දැන් මේ ඉපදිපිදි මෙරි යන ගමනක් මේක. මොන ගමනක්ද? ඉපදිපිදි මෙරි යන සංචාරයක් වගේ. එහෙම නැත්නම් සැරිසැරීමක් තියෙනවා. අපි මේක දැක්කේ නැති වුණාට ඒක දැක්ක මනාකොට කවුද? බුදුරජාණන් වහන්සේ. දැන් ගෙදර ඉඳන් මෙහෙට ආව නේද? කය දාවේ හිත දාවේ. කය දාවේ හිත දාවේ. මොකද්ද? දෙකම දායි. දැන් ගෙදර ඉඳන් වාහනයක නැගලා මෙහෙට එනවා. එතකොට මනුස්සයා දෙන්නේ වාහනේ දෙන්නේ මෙහෙට. දැන් අපි තුන් ගෙදර කොයි හරි ටවුන් එකේ ඉඳන් වාහනයකට කෙනෙක් නගිනවා මෙහෙට එන්න කියලා. එයා පදවගෙන එනවා. ඒතර වාහනේ දෙන්නේ මනුස්සයා දෙන්නේ. වාහනේ දෙන්නේ. දැන් මනුස්සයා හිටියේ නැත්නම් වාහනේ එයිද? මනුස්සයා හිටියේ නැත්නම් වාහනේ එයිද? එන්නේ නේ. මේ වගේ සිත නැත්තම් මේ කය ඉන්නේ. තේරෙනවනේ? සිත නැත්තම් මේ කය ඉන්නේ. ආවේ කය වුණාට මේක රෝද විතරයි. සිතය අන්න ඒ වගේ සිත සැරිසරනවා. කොහෙද?
මෙලොවත් පරලොවත් අතීතයේ සැරිසැරුවා. කය දාලා ගියා. නමුත් ආයෙත් ඉපදුණා. ඊට පස්සේ ආයෙත් ඒක ඉන්න බැරි වුණා. ඒක දාලා යනවා. ආයෙත් ඉපදෙනවා. ඒ වගේ තමයි මේ ගමන. හැබැයි ඒ ලැබෙන උපත තුළ ලැබුණේ කුණු ගඳ ගහන ශරීරයක්ද නැද්ද? එතකොට මේ ලස්සන කරන්නේ සුවඳ ශරීරයක්ද ගඳ ශරීරයක්ද? හැම වෙලේම අවුල් වෙන නේද? හැම වෙලේම අපවිත්‍ර වෙන ශරීරයක් නේද? දිරන ශරීරයක්ද නැද්ද? ලෙඩ වෙන ශරීරයක්ද නැද්ද? වෙනසෙන ශරීරයක් නේ. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒක ලැබෙන්න දුක විතරයි වෙන දෙයක් ලැබෙන්නේ නැහැ. දැන් මනුස්ස ශරීරයන් ලැබුණ නිසා හොඳයි නේ. වෙන ශරීරයක් තිරසංගත සත්වයේගේ ශරීරයක් බල්ලෙගේ ශරීරයක් ලැබුණා නම් ඒ බල්ලු විඳින දුක දැක්කනේ. දැකලා ඇතිනේ. ඒ නිසා එබඳු ආකාරයට දුකකටපත් නොවෙන්න තමයි බුදුරු මේ ලෝකේ පහළ ධර්මයේ දේශනා කරන්නේ. ඒ නිසා මේ පින්වත් හැමදෙනාම කල්පනා කරන්න මේ ජීවන ජීවිතය තුළ විශේෂ දෙයක් කරන්න තියෙනවා. දරුවා ඉගෙන ගන්නවා වගේ, අම්මලා රස්සාවල් කරනවා වගේ, උයනවා පිහනවා වගේ, හම්බ කරනවා වගේ. ඊටත් වඩා ප්‍රධාන දෙයක් මේ ජීවිතය තුළ කළ යුත්තක් විදිහට තියෙනවා. ඒ තමයි සම්බුදුරජාණන් වහන්සේලා මේ ලෝකේ පහළ වෙන කලාතුරකින් ඒ බුදුරජාණන් වහන්සේ මේ දුක අවසන් කරලා ඒ නිවීමටපත් වෙලා දුකින් නිදහස් වෙන මාර්ගය දේශනා කරනවා. ඒ මාර්ගය තුල හික්මීමයි මනුෂ්‍ය ජීවිතය තුල කළ යුතු වන්නේ. ඉතින් පැමිණිය කෙනා දෙන දානීය මහත්ඵලයි මහානිසංසයි. ඒ අදහස. එතකොට යමක් කරනවද කියනවද හිතනවද පතනවද මේ දරුවෝ උනත් ඕන කෙනෙක් නිවැරදි වෙන්නේ අන්න එතෙන් ආවට පස්සේ. දැන් සීලවන්ත වෙන්න ඕනේ මොකටද? මොකක් හරි කරදරයක් තියෙනවා නම් ඒ කරදරෙන් මිදෙන්න නේද? කරදරයක් තියෙනවාත් කියලා දන්නේ නැති සංඥාවක් නැති කෙනෙකුට සීලවන්ත වෙන්න ඕනේ නැහැ. මේ ලෝකේ කවුද සීලවන්ත වෙන්නේ? මෙන්න මේ දුක අඳුනගෙන ඒ දුකින් නිදහස් වෙන්න මහන්සි ගන්න කියලා. සමාධිමත් වෙන්නේ කවුද? ප්‍රඥා සම්පන්න වෙන්නේ කවුද? ඒ වගේම තමයි ගුණයන්ගෙන් යුතු වෙන්නේ. ගුණයෙන් පිරෙන්නේ කවුද? කුසලයෙන් වැඩෙන්නේ කවුද? ඒ ගුණයෙන් කුසලයෙන් වැඩෙන්නේ බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ ඒ නිවීමටපත් වෙන කෙනා තුළ පමණයි. අනිත් හැම දෙනාම ඔන්න දෙපැත්තට බෙදලා මොකද කරන්නේ? වෙඩි තියා ගන්නවානේ. බෝම්බ ගහනවා නේ. එහෙම නැත්නම් එහා පැත්තේ ගෙදරයි මෙහා පැත්තේ ගෙදරයි රණ්ඩු වෙනවා. නේ? මොනවත්ම නැතුව ඔහේ හරි නිකන් හරි ජීවිතේ අරමුණක් තිබ්බට පස්සේ මේ ලෝකේ නිවැරදි කෙනෙක් වෙන්න පුළුවන්. විසම ලෝකේ සමසිතින් වාසය කරන